ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමෝම. අද මම ඕගොල්ලන්ට අරන් ආවේ මගෙන් පුංචි ඉල්ලීමක් කරලා තිබුණා බබාලට වතුර දීම සම්බන්ධව කොයි වගේ ප්‍රමාණයක්ද දෙන්නේ කොහොමද දෙන්නේ කියලා දැනුවත් කිරීමක් කරන්න කියලා. ඉතින් මට අද මම මේ වෙනුවෙන් ඕගොල්ලන්ට වීඩියෝ එක අරන් එන්නේ. ඉතින් අපි දන්නවා මුල් මාස 6 බබාට කොහෙත්ම වතුර අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද බබාට මව් කිරි ලැබෙනවා කියන්නේ මව් කිරි වල 88%ක ප්‍රමාණයක් තියෙනවා වතුර. ඉතින් ඒ නිසා බබාට කොයිම විදිහකින්වත් වතුර අවශ්‍ය වෙන්නේ නැහැ. අපි සාමාන්‍යයෙන් බබාට මාස 6 වෙනකම් වතුර දෙන්නෙත් නැහැ. ඉතින් මව් කිරි නොදෙන බබෙකුට උනත් අපි කිරි එක හදන්න වතුර පාවිච්චි කරන නිසා අමතර වතුර දීමේ අවශ්‍යතාවයක් නැහැ. එහෙම බබෙකුට උනත්. ඒ නිසා මාස 6 වෙනකම් බබාට වතුර කොහෙත්ම අවශ්‍ය නැහැ. නමුත් මාස 6න් පස්සේ අපිට පුළුවන් බබාට කෑම පටන් ගත්තට පස්සේ පුංචි ප්‍රමාණයකින් වතුර දෙන්න. ඒ කියන්නේ ඕගොල්ලන් අවශ්‍යම නැහැ අවුරුද්ද වෙනකුණු මොකද මව් කිරි බොනවා නම්. නමුත් අපිට පුළුවන් කෑම පටන් ගත්තට පස්සේ පුංචි ප්‍රමාණයක් වතුර දෙන්න. මාස 6ත් 8ත් අතර මිලිලීටර් 50ක් 60ක් වගේ ප්‍රමාණයක්. ඉතින් ඒ දෙනකොට ඕගොල්ලන්ට පුළුවන් මුල්ම කාලේ නම් පුංචි හැන්දකින් දෙන්න. එහෙම නැත්නම් බෝතලයකින් දෙන්න. එහෙම නැත්නම් බබා පුංචි කෝප් එකට හුරු වෙලා ඉන්නවා නම් එහෙම දෙන්න. ඉතින් ඒ බබා හුරු වෙලා ඉන්න විදිහට ඕගොල්ලන්ට පුළුවන් වතුර දෙන්න. වතුර අවශ්‍යමයි කියලා නැහැ මුල් කාලෙදී. ඒ කියන්නේ මාස 6න් පස්සේ වුණත් අවශ්‍යමයි කියලා නැහැ. නමුත් ඕගොල්ලන්ට බබාට අවශ්‍ය නම් වතුර දෙන්න පුළුවන්. මොකද ඒ වෙනකොටත් බබා මව් කිරි බොනවානේ අවුරුද්දක් වෙනකන් සාමාන්‍යයෙන් අපේ බබාලා මව් කිරි බොනවානේ. ඉතින් මේ මව් කිරි වලින් ඒ අවශ්‍ය වතුර ප්‍රමාණය බබාට ලැබෙනවා. ඉතින් අනිත් එක තමයි මාස 8ත් අවුරුද්දත් අතර බබෙකුට අපි මිලිලීටර් 60ත් 120ත් අතර වතුර ප්‍රමාණයක් අපිට දෙන්න පුළුවන්. ඉතින් ඒකත් අනිවාර්යයෙන්ම කියලා නැහැ බබාට අවශ්‍ය නම් ඕගොල්ලන්ට පුළුවන් දෙන්න. මොකද අපි වතුර උනත් අපිට උනත් ඕනමට වැඩි වතුර හොඳත් නැහැ. ඕනට වැඩි අඩුවෙන් වතුර බොන්න හොඳත් නැහැ. ඉතින් බබාලට අවශ්‍ය ප්‍රමාණයට වතුර පෙවිලා තියෙනකොට බබාගේ චූ සාමාන්‍ය හොඳ පැහැදිලි පාටක් තියෙනවා. නමුත් වැඩිපුර වතුර පෙවෙන්නේ නැත්නම් බබාට අවශ්‍ය වතුර ප්‍රමාණය ලැබෙන්නේ නැත්නම් ඔයාලා දන්නවා බබා චූ කරනකොට පාට ගොඩාක් කහ පාට ටිකක් තද පාටක් එනවා. ඒ වගේම වතුර වැඩිපුර පෙවුනහම සාමාන්‍යයෙන් බබා චූ කරනකොට ඒ චූක් එක තනිකරම වතුර වගේ පාටක් එනවා. ඉතින් අපි බබාට වතුර දෙන්න ඕනේ අවශ්‍ය ඒ ප්‍රමාණයට විතරයි. ඊට වැඩිය වතුර බබාට අවශ්‍ය නැහැ. අපිට වගේම තමයි එයාලටත් අනවශ්‍ය විදිහට වතුර අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් තද රස්නේ කාලෙකදී උනත් ඉතින් සමහර අම්මලා හිතනවා තද රස්නේ කාලෙදී මාස 6ට අඩු බබාලට උනත් වතුර ටිකක් දෙන්න ඕනේ රස්නේ වැඩි කියලා. නමුත් එහෙම අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. මොකද මව් කිරි වල 88%ක් වතුර තියෙනවා. ඉතින් ඒ නිසා අමතරව ඒ කාලෙදී උනත් වතුර දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ බබාලට. අවුරුද්දෙන් පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් බබා ඉල්ලන වෙලාවට වතුර දෙන්න. එතකොට එයාට තේරෙනවා එයාට වතුර තිබහ එනකොට බබා වතුර ඉල්ලනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් අවුරුද්දෙන් පස්සේ බබා ඉල්ලන වෙලාවට වතුර දෙන්න. මම බබාලට පුරුදු කරේ මුලින්ම පුංචි කෝප් එකකින්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් කෝප් එකකින් හෝ මුල්ම දවස් කීපේ හැන්දකින් උනත් වතුර දෙන්න. ඒ වගේම මම දැක්ක තව තඹ කෝප්පි ගැන. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒ ගැන තව ටිකක් විස්තර හොයලා බලන්න ලංකාවේ ඉන්න අම්මලා. ඒ වඩාත්ම සුදුසු විදිහ තෝරගන්න බබාට වතුර දෙන්න ඕගොල්ලන්. ඒ වගේම බබාලට සුදුසු උණු කර නිවාගත් ජලය ඒ ගැනත් සැලකිලිමත් වෙන්න. එහෙනම් මං හිතනවා ඕගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් බබාට වතුර දෙන්න ඕන ප්‍රමාණය ගැන සහ දෙන්න ඕන විදිහ ගැන යම්කිසි අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. එහෙනම් ආයෙමත් දවසක ඕගොල්ලන්ට මේ වගේ දෙයක් අරන් එන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැම දෙනාටම. Thank you.